හෙලෝ ගයිස්, මම සාදරයෙන් ප්‍රණාම කරන සිදු ඩිජිටල් එකේ තවත් සුපිරි බෙඩ් ඩාන්ස් වීඩියෝ එකට. ඉතින් ඔන්න අද අපි කරන්න යන්නේ බෙඩ් ඩාන්ස් ගහන්න. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් ගයිස් අද අපිත් එක්ක ගහන්න ඉන්නවා ක්‍රාෆ්ටිං ඉන්නවා අද අපිත් එක්ක. කොහොම හරි අද මොකද මට ලයිව් ගේන්න බැරි හේතුවක් කියන්නම් ගයිස්. මට මේ මොනවාද ඔබ ඩෙෆ් කරන් ක්‍රාෆ්ටිං මට පින් එක නේද මේ දවස්වල එනට පින් එක නෑ. අපේ පැත්තට වහිනවා සුපිරියක් ඇල්ලුව හැකි. හරිද? පින් එක වන්නේන ඉන්නේ ඒකයි. යෙප් යෙප්. බොරු. අනේ හරි බෙඩ් එක නෑ යෙලෝ හරි ඉන්නේ. මම හොයනවා අරුන්ගේ බෙඩ් එක කෝ කියලා ගා. ඔන්න ස්පීඩ් බ්‍රිජ්, ඔන්න ස්පීඩ් බ්‍රිජ්. ඔබ ගොටා. වැටෙන්න යන්නේ. මල්ලි වද්ද ටෙක්නික් එකක් පුරුදු වුණා තනියෙන්. අන්න ඒක කරන්න ගියේ. ඒ ඉතින් ඒ ඒ වොයිඩ් එකට පයින් එකද? ඔව් ඔව් ඒක තමයි. ඔය ෆකින් ටෙක්නික්. අන්න අන්න. ආ තවත් මරු. ඇයි යෙප් දැක්කා. What? අයියෝ මාව ට්‍රැප් වුණා බං එතන. මාව ලැග් වුණා එතන. කැතේ එකා මේ. කැතුන් දෙන්නයි. ඒක කෑවා. ඒක අපි නිකන් ටෙස්ට් එකට හරිද? ඒක ටෙස්ට්. එකක්. එකතු වෙලා. මම රෂ් බ්‍රෝ බොරෝ මං රෂ්. මේ පාරත් ගැම්මට ගිහින් කනවා. ආ ඉස්සරහාම ඉන්නේ කෙලින්ම පලයන්. මම උන්ව හොයනවා බං. මං කැත බ්‍රිජ් එකක් දාලා දෙන්න. ඩෙෆ් එකක් ඩෙෆ් එකක්. නෑ පොඩ පොඩ වැරදෙනවා. ආ මනුස්සයින්ටනේ වරදින්නේ. ඒ මෙන්න මූ වෙනවා. ගහපන්. What? ඌ ඉවරයි. ඌ ඉවරයි. ඌ නම් බං. අනේ බං. චික් මම ආයෙ ක්ලච් කරන්න ගියේ හරි ගියේ නෑ. උන් දෙන්නටම මේ උන් මම එකෙක්ට එකෙක් වැටුණා හරි දැන් ඔයා බලා ගන්න. මම මැරුණා. ඕනර බෑ බං අපිට දේවල්. දන්නවනේ. ඌ වැටුන්නේ නෑ කියන්කො මාව වැටුණා කියන්කො. ලොල්. නෙදකින්. අයියෝ. ඌ අත්තන්න ගියේ වැටුනේ මං. මඩු ට්‍රැප් එක. W trap බං. ඒ බලපන් අපේ මේක හරි ගියාද කියලා මම ලස්සන වැඩක් කරා. මේ බං මූ what? Mouse එක කැඩලා බං එබෙන්නෙත් නෑ ඒක. හරි හරි අපි ඉවරයි අපි ඉවරයි අපි ඉවරයි බෙඩ් එක කඩනවා. ඔයාලට ඇහෙනවද යාළුවේ? අර කලින් මැච් එකේ මගේ මවුස් එකේ මේ දවස් ටික එබෙන්නේ නෑ. දැක්කනේ මවුස් එකේ සද්ද ඇහෙනවද? ඒ ක්‍රාෆ්ට් මගේ මවුස් එකේ සද්ද ඇහෙනවද? ගැම්මට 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 ගැම්මට. ඕ සී නෑ. පින්ක්. අපි පේන්නේ නැද්ද? අපි ග්‍රේ. හරි හරි. පොට්ටයා. අම්බෝ තව ඩිංගේ මං මැරෙනවා. ආ මල්ලි වද්ද අපිත් මනුස්සයෝ. වරදක් වුණා නම් සමා වෙන්න. වරද උඹේ අතේ ඉත්ත. පලයන් ඈ බෙඩ් එක ගත්තොත් නේ. ඒ බෙඩ් වල රට බෙඩ් එක දුන්නේ නෑ. අනේ අනේ අන්තිම කිල අයියෝ. ෆයිනල් කිල් හරි, එක අනේ මට ෆයිනල් කිල් එක එන්න ඕනේ. මට එහෙනම් අමුතු මොකක් හරි නෑ බං මේ ඇයි බං මේ කලින් වගේවත් ගහන්න බැරි? වරෙන් තව එකෙක් ඉන්නවා මේ බය කර නෙමෙයි මේ උඹට එන්න කියන්නේ මේ. උඹ ඉඳපන් උඹට මං කිල් එනවා. නැති හින්දා. මං එන්න පොඩි දා. මට යාළුවෙක් වයිට් කාරයෙක් බං අයියෝ බං උට මට මට ෆෝල් ඩැමේජ්. ඒ පලයන්. හරි හරි අනේ ඇයි බං උට වදින්නේ නැත්? බ්‍රෝ හැක්. ඌ හැක් එක. අනේ අර සුහුත් එනවා යනවනේ. බීම් බං උඩ ඉන්නවා ඌ හැංගිලා. අනේ බොරුවට ඌට කිල් පහළෙන් එනවා. යන්න ඔටෝ ක්ලික්. ඒ බව බග් වුණා, මම බග් වුණා. හරි හරි ඉවරයි ඉවරයි. අම්බෝ. ස්ප්ලිට් කරපන්, ස්ප්ලිට් කරපන්, ස්ප්ලිට් එනම චාටර් වැඩක් බං මට එතන උනේ අර බ්ලොක් එකක් අස්සේ හිර වුණා. ජෙන් එක ගන්න එක ඇති ගත්තේ නැත්තම් මට කියන්න එපා. නෑ අපි උන් එන්න කලින් යන්. ජෙන් හොරා. කරන්න දෙයක් නෑ උඹලා ගන්න කිව්වනේ. අර උන් එන්න කලින් යන්. බෑ උඹ ජෙන් හොරා. අං ඒ වයිට් කාරයා එනවා බං ආපහු අපි දෙන්නම එකතු වෙලා හරි ගහමු බං. පරණ බං කන්ඩ බෑ හරි. ඒ ලැඩර් ක්ලච් එකක් දාපන්කෝ. පුළුවන්. යමන් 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 යමන්. ඌ ෆයර් බෝල් එකක් ගහන කලින් යමන්. මං මැරෙනවා මං මැරෙනවා මං මැරෙනවා. අඩේ ඌ ඌට මම ගහනවා බෑ. ඇයි බං මේ මවුස් එක? මගේ රෙද්ද මවුස් එක එබෙන්නේ නෑ. කොව් කොව් ඔයා මගේ ඇරියද නෑ නේ? අප්පෝ මේ ප්‍රයිම් කියන ගොන් පාරියක් ඉන්නවා නොගිය කියලා. බලපංකෝ. ඒ බං අර ප්‍රයිම් කාරයා හිටියේ ඒකේ. හරි හරි. කොව් ඌ නෑනේ. ඌ නැති වෙන්න බෑ නෝ හිටියන. මොකේද හිටියේ? අර වයිට් බේස් එකේ එකෙක් හිටියා අනිත් එක එන ගමන් හිටියා. උඹ රෂ් આવුත් ගියාම මං යන ටීම්. මිඩ් යනවා මිඩ් යනවා. ඇයි බං මේ මුන්ට වදින්නේ නැතුව? ඌ අවුට් කෑ ගමන් මං එන්නම්. You diamond හතරක්. අප් දාන්නන්නේ. මං ෂාප් දාලා තියෙන්නේ ගහපන් දැන් කුඩු වෙන්න. අනේ අම්මේ අර බලපංකෝ මම මොන රෙද්දක් UW යම්මා. මේ දැන් යන් දැන් යන් උන්ගේ බෙඩ් එකට දෙන්නම යන්කෝ. උන්ගේ දෙන්නම આવොත් අපිටත් ඔය කැඩේ තමයි. මේ අපි මේ මම මේ ඔයා රෂ් යන්නකෝ මම මේ ඔය එකෙන් බඩු ටිකක් අරන් එන්න අපි. ආය ආමර් එක එන්චාන්ට් කරන්න. එයා ඉවරයිනේ නේ. අම්බා අනේ බං මේ මොන ඔව්. බ්ලූ එකේ ඉන්න ඩයල් එක බං මරුවට. ඌ ගහනවා තව ටිකකින් ඇවිල්ලා අපි සේරටම උඹ බලන්න. ඔව් ගියේ. අම්බෝ බං මෙතන තනිකර මේ ට්‍රැප් ගොඩක් තියෙන්නේ කොහෙද කන්න වෙයිද දන්නේ ඔව් ඔව් ඔතන මරාගත්තා හෙන ගේමක් ගැහුවා. වැඩක් නෑ හැබැයි යූත් වැටුණා මාත් වැටුණා. ගේමක් දුන්නා. ඒත් ඉතින් කෙලවුණා. අම්බෝ බං මේ මුන් ගහනවා බං. මං ටික හලාගෙන ඉන්න. වරින් වරින් දෙන්නම ගහමු. අනේ බං උඹ දුවන්න එපා බං. අනේ බං උට ගැහුවට වදින්නේ. අවුලන්නේ. අවුලන්නේ ඌ ආයෙ එනවා ආයෙ එනවා ආයෙ එනවා වරින් වරින් දෙන්නම එකට. යන්න දියන් යන්න දියන් යන්න දියන් යන්න දියන් යන්න දියන් යන්න දියන් යන්න දියන්. යන්න එපා ඌ ආපහු එනවා. වර දෙන්නම. උඩ ඉන්නේ ඌ උඩ ඉන්නේ ඇතුළට වරෙන්. ඈ බං. අනේ උතෙක් ගහන්න බෑ බං ඌ. උගෙන් පට්ට ඩැමේජ් එකක්..